කිසිම දෙයක් මම ප්‍රසිද්ධ මාධ්‍යයේ බොරු කියන්නේ නැහැ. මට එහෙම බොරු කියන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ අවශ්‍යතාවයක් නැත්තේ මම ඇතැම් වේලාවට පැවති ආණ්ඩු සහ පවතින ආණ්ඩු දැඩි ලෙසම විවේචනය කරනවා. විවේචනය කරන්නේ ඒ අය විසින් සමාජයට දායාද කරපු වැරදි දේවල් ටික විතරයි. කවුරු හරි කෙනෙක් කිව්වොත් එහෙම අනුර දිසානායක ජනාධිපති එළවන්න ගෝල් පේස් යමුද කියලා මම කියනවා ගෝල් පේස් එක අවට ඉන්න මිනිස්සුන්ට එන හැම එකාම බේරෙවැවේ නැවත පාරක් ඔබන්න කියලා. ඒ නිසා කිසිම කෙනෙක් කවමදාකවත් රටේ ජනාධිපතිට විරුද්ධව ඔහුව ගෙදර යවන්න ඕනි කියලා පාරට බහින්න එපා. මේ අවුරුදු 5 ඉන්න අරින්න. ඒ හිටියට පස්සේ ඔය ඇත්තන්ට තේරෙනවා තවදුරටත් අබාගත යුතුයිද නැද්ද කියන එක. ඊට පස්සේ ඊළඟ මනාපයෙන් ඔය ඇත්ත කැමති දෙයක් කරන්න. හොඳයි වගේ දැනෙනවා නම් තව අවුරුදු 5කට මේ රට බාර දෙනවා. ආයෙ හොඳයි වගේ දැනෙනවා නම් තව අවුරුදු 5කට බාර දෙනවා. එහෙම නැතිනම් ඔක්කොම එකතු වෙලා ලියලම බාර දෙනවා මැරෙනකම්ම ඔබ ජනාධිපති කියලා. ඒත් ප්‍රශ්නයක් නෑ. ඒක මහජන කැමැත්ත. හැබැයි ඕනෑවට වැඩිය බොරුම කියනවා නම් ඕනෑවට වැඩිය මිනිස්සු මුලාවටපත් කරවනවා නම් ඒක ඒ අය තව කාලයකට බලය දෙනවද නැද්ද කියන එක ඒක ඔයත් තීරණය කරන්න ඕන එක. මම ඡන්දෙ දෙන්නේ සීලරතන හාමුදුරුවන්ට. කොහොමත් උන්වහන්සේ පරාදයි. ටැට්ටරේට. ටැට්ටරෙන් ඡන්දෙ ඉල්ලන්නේ මම දෙන්නේ උන්වහන්සේට බිල් ඇපත් නැහනේ. මේ පාරත් ඇප නැහැලු. ඒ නිසා මම දෙන පැත්ත මම කිව්වහම නැත්තම් හිතනවා මම කොයි පැත්තට වෙන්න ඇතිද? නෑ මගේ එක පැත්තක් වන්නේ. අර පහුගිය කාලේ මම මේක කිව්වට කමක් නෑ. මොකද සීලරතන හාමුදුරුවන්ගේ පැත්තේනේ පහුගිය කාලේ ලංකාවේ හැම වේදිකාවකම කවියක් කිව්වා. ඔය පැවති ආණ්ඩුව. ඒ ආණ්ඩුවේ අය කවි කියනකොට මට අර හිතුණ ඇත්තටම ඒක දැන් කාලයේ කිව්වොත් කොහොමද කියන්න ඕනේ. දැන් කාලයේ කියනවා නම් කියන්න ඕනේ ඒ ශ්‍රුතිය තාලය නම් මම දන්නේ නැහැ. මට පුළුවන් විදිහට මං කියන්නේ. කුසාගිනි හදට සෝගිනි ඉනට වැරහැලි කැබලි එල්ලා වේදිකාවේ කිව්වනේ බොරු දිවුරමින් උන් අම්මපල්ලා කීව බොරු ටික වේදිකාවේ නැවත පාරක් අසාපල්ලා නාවපල්ලා චිචිගේ රත්තරම් බල්ලා. ඒ බල්ලගේ කරේ පවුම් 90ක මාලයක් තිබ්බලු. හිතන්න අම්මා පවුම් 90ක් ගැට ගහයිද බල්ලෙක්ගේ කරේ. බල්ලෙක්ගේ කරේ පවුම් 90ක් ගැට ගහලා ඌ පාරේට ඉංජු කිව්වා නැට්ට වැනුවා මාලේ ගලව ගත්තා. ඒ වගේ රටේ මිනිස්සුන්ට වෛරය ඇතිවන යම් දෙයක් කිව්වනම් ඒක මම දැඩි ලෙසම විවේචනය කරනවා. අර කවියක් තියෙන්නේ නොමින් ලොව සියලු දේ දකිනා ඇසට තමන් සැටි මදක්වත් නොපෙනෙන ලෙසට අනුන් දොස් දකිති අනුවන දන කපට එමෙන් සියලු ගුණ නොදකිති නියම කොට ලෝකේ සෑම කෙනෙකුගේම වැරදි පේනවලු අපේ ඇස් දෙකට. නොමින් ලොව සියලු දේ දකිනා ඇසට තමන් සැටි මදක්වත් නොපෙනෙන ලෙසට තමන්ගේ හැටි පේන්නේ. අර කොල්ලෙක්ගේ උපාධියක් ගැන හොයනවා. අර පාපිස්සක් වගේ ඔළුවට දාගෙන හිටිය කවුද? කතානායකද කවුද? ආන් ඒකගේ උපාධිය නැහැ. හැබැයි ඒ ඉන්න ගමන් අනිත් එවුන්ගේව හොයනවා. තමන් සැටි මදක්වත් නොපෙනෙන ලෙසට අනුන් දොස් දකිති අනුවන දන කපට. අනිත් මිනිස්සුන්ගේ වැරදි දකින්නේ කපටි මිනිස්සු. එමෙන් සිය නුගුණ නොදකිති නියම කොට අනිත් මිනිස්සුන්ගේ වැරදි හොය හොයා කුණු අවුස් යනකොට වෙන්නේ මොකද්ද? තමන් ගැන හොයන්න බැරි වෙනවා. බුදුහාමුදුරුවෝ දේශනා කරේ අනුන් ගැන හොයන්න එපා. තමන් ගැන හොයන්න. තමන් සිල්වත්ද? තමන් ගුණවත්ද? තමන් ගුණගරුකද? තමන් බුද්ධිමත්ද? එතකොට ඔය ඇත්තන්ට හිතන්න බලන්න හාමුදුරුවන්ටත් එහෙම ඉන්න පුළුවන්. එහෙම ඉන්න පුළුවන් නම් රටේ ලෝකේ සිදුවෙන දේවල් ඔය ඇත්ත දැනගන්නේ කොහොමද? ඔය ඇත්තන්ට කැමති තීන්දුව తీරන ගැනීමේ පරම අයිතිය තියෙනවා කියලා. ඔය එක දවසක් භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්නකොට
ඒ පැත්තේ මොන හරි දෙයක් තියෙනවද අම්මලාට ඒ පැත්තම බලාගෙන ඉන්න? අපේ රටේ මිනිස්සුන්ට ඇත්තටම දැන් මෙතන මේ බණ කියනවා කියමුකෝ. කවුරු හරි කෙනෙක් නැගිටලා ගියා කියමුකෝ. ඔක්කොම බලන්නේ ගියේ කවුද? කවුරු ගියත් අපිට මොකද අපි ඉන්නවනේ. තමන් ඉන්නවා නම් එච්චරයි. එක ආච්චි කෙනෙක් ගෙදර කෑම උයා ඉන්නකොට ගේ ගිනි ගත්තා. ඕනිතරමක් ඉස්සර එහෙමනේ අම්මා. දැන් නේ ගෙවල් ගිනි ගන්න නැත්තේ. දැන් ගෙවල් ගිනි ගන්න නැත්තේ ඇයි දන්නවද? ඇවිලෙන්න දෙයක් නැහැ. බුදුහාමුදුරෝ විසාකාව කසාද බන්දලා දෙනකොට ඉල්ලීම් 8ක් තියෙනනේ. ගුණධර්ම 8ක් කියලා දුන්නා. ඒ 8 පළවෙනි එක තමයි ගෙයි ගින්දර පිටට දෙන්න එපා. ඔය ඇත්තන්ගේ ප්‍රශ්න තව කාටවත් කියන්න එපා. ඒක ගින්දරක්. ඒක දෙනවද නැද්ද කියන්නකෝ. පිඟන් වලට බෙදලා හොදි දාලා කියන මේ අපේ ගෙදර අනේ බලන්නකෝ අර මිනිස්සයා ඊයේත් බීලා ආවා. මිනිහා යන ගමන් කියාගෙන අර උන්දර දෙකක් ඊයේ තැලුවා බලනකෝ කටනම් වහන්නෙම නෑ කියලා ගෙදර ප්‍රශ්න පිට මිනිස්සුන්ට කියනවා. ඒක සාමාන්‍යයෙන් 50% විතර ගෙවල් වල තියෙනවා. ඒක කමක් නැtei කියන්න බෑ. දෙවෙනි ගින්දර පිට ගින්දර ගෙට ගන්න එපා. ඔය ඇත්තන්ගේ ගෙවල් වල රාත්‍රී කාලේ දහවල් කාලේ කතා කරන්නේ තමන් ගැනද අනුන් ගැනද? අපේ ඉඩමේ මේ පාර මඤ්ඤොක්ක හිටවනවා. පල්ලෙහා ගස් ටික ගාව සුද්ධ කරලා දානවා. ළමයා මෙන්න මේ ඉස්කෝලේට යවලා උගන්වන්න ඕනේ. එහෙමද හිතන්නේ? නෑ රටේ ලෝකේ අනුන්ගේවමයි අනුන්ගේ ගෙවල් වල එව්වමයි කතා කරන්නේ. දැන් මම අද ඇහුවා ලංකාවේ ළමයි මොන්ටිසෝරි යවන්න. මොන්ටිසෝරි අරගෙන යන්නේ ඉංග්‍රීසි මීඩියම් ලු. ඉංග්‍රීසි මාධ්‍යයෙන් තියෙන මොන්ටිසෝරියට තමයි අරන් යන්නේ. ඊට පස්සේදී ඌ දාන්නේ කොයි ඉස්කෝලේටද? ඌ දාන්නේ ගමේ අර සාමාන්‍ය විදියට මහ පොළවේ පය ගහලා ජීවත් වෙන ළමයි එක්ක. එතකොට ඌ මොන්ටිසෝරි අරන් ගියේ එකේ මහන්සිය එතනින්ම ඉවරයි. එහෙම නැතිනම් විසේ ගාය තව තියනවා නම් උම්මත්තකකම අපි මහා කෙරුමෝ කියලා ඔප්පු කරගන්න උවමනාව තියනවා නම් ඒ අය මොකද කරන්නේ? ඒ දරුවෝ දානවා ඉංග්‍රීසි මීඩියම් වලින්ම ඉස්කෝලේකට. සිස්සත්ෙත් ලිව්වා කියමුකෝ. සාමාන්‍ය පෙළත් ලිව්වා කියමුකෝ. උසස් පෙළ කොයි ඉස්කෝලේද ලියන්නේ? ඉංග්‍රීසි මීඩියම් වලින් උසස් පෙළ ලියන ඉස්කෝල ලංකාවේ පාසල් කීයක් තියෙනවද? 6යි. ලංකාවටම 6යි. එතකොට අර ඉංග්‍රීසියෙන් ඉගෙන ගත්තේ. ඌට සිංහලත් බෑ. අවසානට ඉංග්‍රීසි ඉගෙන ගත්ත එකේ තේරුමකුත් නැහැ. ඒ නිසා පිට ගින්දර ගෙට ගන්න එපා, ගෙයි ගින්දර පිටට දෙන්න එපා. අර ආච්චිගේ අතින් ගේ ගිනි ගත්තා. ඉස්සර තිබුණ පිදුරු දාලා චූටි ගෙවල්නේ. ගේ ගිනි ගත්තට පස්සේදී වහලා ගිනි ගත්තා. දැන් වහලා ගිනි ගන්නකොට කොහෙදෝ යන කපුටෙක් බැසිල් මහත්තයා නෙවෙයි. වර්තමානයේ කපුට කියන්නේ යාටනේ. ඒ බැසිල් මහත්තයා නෙවෙයි. කොහොම හරි කපුටෙක් කොහෙදෝ ඉඳන් යන ගමන් ඇවිල්ලා අර ගිනි ගොඩ මැදින් ගියා. මැදින් යනකොට පිච්චුණා. පිච්චිලා මැරුණා. දැන් අපිත් දැකලා දෙන ඉටිපන්දමක් ඉටිපන්දමක් පහනක් පත්තු කරන්න බෑ. මොන ලෝකෙන් එනවත් දන්නේ නැහැ. ගින්දර හොයාගෙන ඇවිල්ලා ඒ ගින්නට පැනලා පළවෙනි පාර පිච්චුනාම පැත්තකට වෙයන්කෝ. දෙවෙනි පාර ඊළඟ රවුමෙන් ආයෙනවා. ආයෙකටම පනිනවා. කොච්චර වෙලා පනිනවද? මැරෙනකම්ම පනිනවා. පැනලා ගින්දර මැත්තේම මැරෙනවා. අර කපුට ගින්දර සැපයි කියලා හිතාගෙන ගිනි ගොඩට පැන්නා. පැන්නම් මැරුණා. බුදුහාමුදුරුවෝ දේශනා කරනවා පින්වත් මහණෙනි ඔය කපුට පෙර එක ආත්මයක හරක් මරපු මිනිස්සෙක්. හරක මැරුවේ කොහොමද? හරක් මරන මිනිස්සයා හරක් ඇති කරනවනේ. ඒ ඇති කරනකොට හරකෙක් හිටිය ටිකක් හිතුවක්කාරයි. උන්ටනේ කියන්නේ නාහෙට අහන්නේ නැහැ කියලා. නාහෙට අහන්නේ නැහැ කියලා කියන්නේ නහයට ලණුවක් දාලත් ඌ කියන දේ අහන්නේ නැත්තම්. ආන් ඒ වගේ හරකේ ගෝමු අස්සෙක් හිටියා. කුඹුරේ වැඩට එක්කන් ගියා.
ඒකන් ගියාට පස්සේදී මූ läග්ග බිම. läග්ගට පස්සේ නැගිටින්නේ නැහැ. ඌට තඩි බෑවා ඒත් නැගිටින්නේ නැහැ. ওই වගේම සිදුවීමක් සිදු වුණා 2004 අවුරුද්දේ අපේ ගමේ. අපි එතකොට පොඩි. අපේ ගමේ තාර දාලා ඒ පාරවල් හදලා තිබුණේ නැහැ. බොරළු පාරක් තිබුණේ කන්දක් එක්ක. කෝංගස්තොට නෙරළුව කියලා ගමක් තියෙනවා. ওই ගමේ ඉඳන් හරක් ටිකක් අරගෙන ආවා මරන්න ගෙනියන්න. ඒ මරන්න ගෙනියන්න එනකොට ඒ හරක් යන්නේ නැහැ ලගිනවා. ඒ ගම එක වස්සේ කර කන්ද උඩ läග්ගා. läග්ගට පස්සේදී මොනම විදියකින්වත් නැගිටින්නේ නැහැ. අම්මා අපිව මරන්න ගෙනියනවා නම් අපි කණුවක් හරි බදාගෙන ඉන්නවා මිසක් අපි කැමැත්තෙන් යන්නේ නැහනේ. තිරිසන් සතාට ඒක තේරෙනවා. තිරිසන් සතා මොකද කරේ? අර කන්ද උඩ läග්ගා. läග්ගට පස්සේ මේ දුෂ්ට දුර්ජන අසත්පුරුෂ හිතක් පපුවක් නැති මිනිස්සු මොකද කරේ? හරකගේ බෙල්ලට ලණුව දාලා තිබුණා. ඌව එහෙමම läගගෙන ඉන්න හරක ඇදගෙන ආවා. එතකොට ඔය ඇත්තෝ බිමක වාඩි වෙලා ඉන්නකොට ඔය ඇත්තන්ව ඇද්දොත් මහ පොළවේ ඇතිල්ලෙනකොට දැනෙන වේදනාව කොච්චරක්ද? මේ විදිහට පල්ලහැට ඇදගෙන ආවා. ඇදගෙන ඇවිල්ලා එතන පාළු ඉඩමක් තිබුණ එකේ ගැට ගැහුවා. ගැට ගහලා ඉවරුණාට පස්සේ දැන් හරක් 10ක් විතර ගැට ගැහුවා. ටිකක් අරගෙන ගියා. මුන්ට කන්නත් නෑ බොන්නත් නෑ මොකවම්ම නෑ. එතනින් මිනිස්සු වතුර අරගෙන පයින් තමයි යන්නේ. යනකොට සමහරක් අය මේ මිනිස්සු කරපැඩේ මේ හරකුන්ට වතුර දුන්නා. අපේ ගෙදරට ආව රෑ මිනිස්සේ. ඔය අපේ තාත්තත් එක්ක හැමදාම එනවා. දුරින් ඥාතිත් වෙනවා. මේ මිනිස්සයා කතා වුණා තාත්තගේ නම කියලා මේ අර හරක් ටික ගැට ගහ දාලා ඉන්නවා. මොකද්ද කරන්න කියලා ඇහුවා. ඊට පස්සේ කිව්වා කරන්න තියෙන එක දෙයයි තාත්තයි බාප්පයි මේ කතා වෙන්නේ. බාප්පා වෙන්නේ දුරින්. පිහියක් අරගෙන ගිහිලා රෑට හරක්ගේ ලණු කපමු කියලා. ඒකම හන්දේලිය ගිහිල්ලා කරපෙඩේ හරකගේ ලණුව කැපුවා බෙල්ල මුලින්ම. බෙල්ලෙන්ම කපලා අයින් කරා. අයින් කරාම දැන් හරක නිදහස්. ගියාමයි එක හරකෙක් අල්ල ගන්න බැරි වුණා. 10 දෙනාම නිදොස් කොට නිදහස්. අර කුඹුරේ වැඩට ගෙනිච්ච ගොන්වස්සා කුඹුරේ වැඩ කර ඉන්න ගමන් වැඩ කරන්න බෑ කියලා බිම läග්ගා. läග්ගට පස්සේ මූට තඩි ගහලා නැගිටවන්න බැරිම තැන මොකද කරේ? පිදුරු ටිකක් දාලා ගිනි තිබ්බා. හරක මැරුණා. මැරිච්ච එකේ විපාකය ආත්ම ගණනාවක්ම නිරයේ ඉපදිලා ඇවිල්ලා දැන් කපුටෙක් වෙලා ගින්නට අහු වෙනවා මැරෙනවා. කපුටෙක් වෙලා උපදින්නත් සෑහෙන්න පව් කරන්න ඕනේ. මොකද කපුටට ආමාශයක් නැහැනේ. උගු බඩගිනි නැති කිසිම වෙලාවක් නැහැ. ඒ අකුසලය කොච්චර විපාකේ දීර්ඝයිද කියනවා නම් බලවත්ද කියනවා නම් කපුටෙක් ලේසියකට මැරෙන්නෙත් නැහැ. සාමාන්‍යයෙන් අපි අනිත් කුරුල්ලෝ 1000ක් මැරිලා ඉන්නවා දැක්කත් එක කපුටෙක් දකින්න අපිට අවස්ථාවක් නැහැ. කපුටක හොඳ ගති ගුණක් තියෙනවා නරක ගති ගුණක් තියෙනවා. හොඳ ගති ගුණ තමයි කපුටෙකුට කෑමක් හම්බුනාම ඌ තනියෙන් කන්නේ. අපිට දැන් මේ පැති වල හතු පිපෙනෝනේ. සාමාන්‍යයෙන් ඔය ඇත්තු යනකොට කොහේ හරි ඉඩමක හතු පිපිලා. කෑ ගහලා කියනොද වරෙල්ලා මෙන්න හතු පිපිලා කඩාගනිල්ලා කියයිද? සද්ද කරන්න එපා. කවුරු හරි ආවොත් උන්ටත් දෙන්න වෙනවා. ඒ නිසා ඔය ටික තනියෙන් කඩාගමු. ඒ වගේ තෘෂ්ණාවෙන් බර වෙලා තව කෙනෙක් කඩාගනි තව කෙනෙකුට දෙන්න වෙයි කියන බලවත් අකමැත්ත නිසා දේවදත්ත හාමුදුරුවෝ දවසක් හොඳ අමාරුවක වැටුණා. ඔය තව කෙනෙකුට දීලා කන්න සිරිතක් නැහැනේ. හැබැයි කපුට ඒ අතින් හොඳයි. දේවදත්ත හාමුදුරුවෝ දවසක් ඉස්සරින්දම පව් කරන්නේ කරේ මාළු අල්ලන්න ගියා. මාළු අල්ලන්න ගිහිල්ලා වලක් ගාවට වෙලා බිලී පිත්තකුත් දාගෙන ඉන්නවා. පුතත් එක්කන් ගියා. පුතත් එක්කන් ගිහලා බිලී පිත්තක් දාගෙන ඉන්නකොට බිලී පිත්ත උස්සනවා එන්නේ නැහැ. ඒක මං තීරණය කරා අහුවෙලා ඉන්න මාළුවා පොඩි එකෙක් නෙවෙයි.
මෝ ලොකු මාළුවෙක්. ඒ නිසා මේ මාළුවා කර තියාගෙන ගමට යනකොට ගමේ මිනිස්සු එකතු වෙනවා. එකතු වුණොත් එහෙම ඒ අයටත් මාළු දෙන්න වෙනවා. ඒ නිසා පුතාට කිව්වා පුතා ඔබ ගෙදර ගිහිල්ලා අම්මට කියපන් පිස්සු හැදිච්ච ගෑණියෙක් වගේ ගමේ ඉන්න ඔක්කොටම බනින්න කියලා. පුතා ගෙදර ගියා. ගෙදර ගිහිල්ලා කිව්වා අම්මා තාත්තට මාළුවෙක් අහුවෙලා ඉන්නව ගොඩාක් ලොකු එකෙක්. තාත්තා තව ටිකකින් ඌත් අරන් ගෙදර එනවා කිව්වා. ඒ ගෙදර ආවහම මේ මාළුවාගේ මාළු ආන් එව්වා ගමේ මිනිසුන්ට දෙන්න වෙනවා. ඒ නිසා තාත්තා කිව්වා අම්මට ගමේ මිනිස්සු ඔක්කොටම පිස්සු ගෑණියෙක් වගේ ගිහිල්ලා බනින්න කියලා. අම්මා හරි කැමැත්තෙන් ඒක බාරගත්තා. දැන් කාලේ එහෙම නියෝගයක් ආවොත් ඔය ඇත්තෝ ඉස්සෙල්ලාම බයින්නේ කාටද? මිනිහගේ පැත්තේ උන්ට. මිනිහගේ පැත්තේ උන්ට ඕකුන්ට ඉස්සෙල්ලා මම ඒක ඒ අවසරයෙන් මේක කරලා එන්නම්. එහෙම ගිහලා මුළු ගමටම බැන්නා. බැනලා දැන් ගමේ කවුරුවත්ම තරහයි. හොඳක් කවුරුවත් නැහැ. එගා මේ මිනිස්සයා කල්පනා කරා දැන් කරන්න තියෙන එක දෙයයි. දැන් මාළුවා උඩට ඇද්දට එන්නේ නැහැ. හරි උඹට උඩට එන්න බැරි වුණාට මං යටට ඇවිල්ලා උඹ උඩට ගන්නවා කියලා කැලේ මැදනේ රෙදි ටික ගලවලා බිමින් තියලා බැස්ස විලට. විලට බැහැලා වක්තු අඩියටම ගිහිල්ලා බලනකොට බිලී පිත්ත පැටලිලා මුලක මාළුවෙක් නැහැ. ඒ ගමන් මොකද කරේ? එතනින් ගියා මිනිස්සේ. යනකොට බැලුවා රෙදි ටිකක් විතරක් තියෙනවා. කවුරුවම්ම නැහැ. අයිතිකාරයෙක් නැති නිසා ගත්ත රෙදි ටික. අරගෙන ඌ ගෙදර ගියා. දැන් අරයා දියයට ඉඳන් ගොඩට ඇවිල්ලා බැලුවා රෙදි ටික. රෙදි ටික නැහැ. ගමට යන්න විදියක් නැහැ. ඇයි අරේ අවුන්ද හාලනේ මුළු ගමම. යන්න විදියක් නැහැ රෙදිත් නැහැ. එතන තිබිච්ච පඳුරකින් අලකොල දෙකක් කඩාගෙන අලකොල දෙකකින් ලැජ්ජාව වහගෙන ගෙදරට ගියා. ගෙදරට යනකොට මුළු ගමම තරහයි. ඕනෑවට වැඩිය තණ්හාව ඇති වුනහම ඕනෑවට වැඩිය ලෝභකම ඇති වුනහම අපිට මිනිස්සු නැති වෙනවා. ඒ නිසා හොඳට මතක තියාගන්න ජීවිතයේ කවදා හරි දවසක ඕනෑවට වැඩිය තණ්හා බර වුණොත් කවමදාකවත්ම කවුරු සතුටින් හිටියේ නැහැ. ඒ කාරණාවත් මතක් කරනකොට ධර්මදේශනාවේ තිබුණු හෝරා එකක් අවසන් වෙනවා. බණවලට තිබුණු පැය එකක් ඉවර වෙනවා. එතකොට ඊයේ රාත්‍රියේ කාලේ ධර්මදේශනාවක් තිබුණා. පන්නිලනේ කොහෙද මේ අලුදෙනිය ප්‍රදේශයේ රඹුක්කන හතරලියද්ද පැත්තට වෙන්න. ඒ ධර්මානුශාසනාවක් අවසන් කරා. එතකොට අම්මා ලංකාවේ බණ කියන හාමුදුරුවරු ඉන්නේ ඊ타ත්ම 14ක් විතරයි. ඒ උන්වහන්සේලාටත් බණ ටික කියාගෙන මේ ශාසන සම්ප්‍රදාය රැකගෙන ඉන්නට දෙන්නේ නැහැ. ඇතමුන්ගේ නොහැකියාව නිසා එක එක භික්ෂුන් වහන්සේලා ශාසනයෙන් නිරපන්න වගේ වැඩ කටයුතු බොහොමයක් සිද්ධ කරනවා. අර මම ඔය ඇත්තන්ට මතක් කරන්න යෙදුනේ ගෝඝාතක ගවඝාතක කතා පුවත. ඒ කතා පුවත අවසානයේ විඳවලානේ මැරුණේ. මම අද සමාජ මාධ්‍යයේ දකින්නකොට කවි පන්තියක් තිබුණා. මට හිතුණ ඇත්තටම මේ කවි පන්තියත් මේ කතා පුවතට වඩාත්ම ගැළපෙනවා. ඒ ගැළපෙන නිසා මට ඒ ටික කටපාඩම් කරගන්න වෙලාවක් තිබුණේ. මම මේ එන ගමන් තමයි ඒ ටික දැක්කේ. මං හැබැයි සටහනක් දාගත්තා කොහොම හරි මේ ටික කියලා දෙන්න ඕනි කියලා. ඒකේ සඳහන් කරලා තිබුණේ එදවස ගමේ හිටි චණ්ඩියා මනප්පු රස්සාවට පෙරුව රහසින් කසිප්පු පොඩ්ඩක් ඇතොත් වෙනවා ඔහු කුලප්පු මූණට උනේ නෑ කිසිවෙක් ඔරොප්පු සහල් හුණ්ඩුවක් බත් කයි එක කටට දඩ මස් නැතොත් ලොකු අඩුවකි ඒ තැනට ඌරෙකු මුවෙකු මීමෙන්නෙකු නැති දිනට
ලේනුම් උවත් මස් කර බුදිනවා රසට වන මැද්දේ පූදින හැම කිතුල් මලේ මහරා මිසක තෙලිදිය නැත එකතු කළේ හොඳ හැටි දනී ගමේ සිටි ලොක්කන්ගේ නිලේ කිසි දින නොමැත එළුවත් ඔහු පොලිස් දැලේ ගුටි කන්නට බැරුව ඔහුගේ නිරන්තරේ බිරිඳත් ගියා වෙන දීගෙක හිමින් සැරේ අප්පා වගේම පුතු මැරයා වැටිලා හිරේ දියණිය ගියා ගම හැරදා කොළොම්පුරේ පණ නැති වෙලා වම් අත සහ වම් ගාතේ වැටුණා දිනක් දොරකඩ දාසිව් ගාතේ වෙවුලයි මනප්පුව මන්දහනේ සීතේ ගැයුවා කෑරලෙක් හිස මුදුනින් ගීතේ ඇතිදා මිතුරු කැල සිටියත් වැටිලා රැලේ නැතිදා තැනි තනි කරයි දැල් වූ පහන් සිලේ හැකිදා කරක් ගැහුවත් මුකලන් කැලේ බැරිදා වැටුනි කටු මැටි ඔහු ගැසුව පැලේ ගම්මානවල හිටපු ගොඩාක් චණ්ඩි අවසාන කාලේ නොවිඳිනා දුක් විඳලාම තමයි මරණයටපත් උනේ. ඔය මම දන්න කියන චරිත කීපයක් හිටියා ඉස්සර හරි ප්‍රසිද්ධ චණ්ඩිලෝ. හැබැයි ඒ සෑම කෙනෙක්ම මැරුණේ මහපාරේ. මහපාරේ තමයි මරණය උරුම වුනේ. දැනට වුණත් ලංකාවේ බොහෝ දෙනෙකුගේ මරණය කෙලවර වෙන්නේ මහපාරේ. දැන් රටේ හිටපු මහා තේජවස් ජනාධිපති කෙනෙක් කවුද මේ? මම නම් ඉපදිලා අවුරුද්ද දෙකද එතුමා මැරෙනකොට ප්‍රේමදාස මහත්තයා රණසිංහ ප්‍රේමදාස රටම ඇඬුවලු ටිකක් සතුටු වුණාලු. කොල්ලෝ කෙල්ලෝ බර ගානක් ගෙනිහින් මරලා තියෙනවනේ. ඒ නිසා එතුමා මරණයටපත් උනේත් කොහෙද? මහපාරේ. කොහොමද දිට්ඨ ධම්ම වේදනීය කර්මයේ පටිසන්ධියපු විදිය? රුධිරය මතින් ජය ගන්නට ගොසින් අවසානයේ තමාගේ මරණය මහපාරකම තමන් අටවපු බෝම්බයකටම බිලි දෙන්න සිද්ධ වුණා. ඒ නිසා කවදාකවත් මම්මා නිලතල බලතල වෙනුවෙන් කවමදාකවත්ම තමන්ගේ අයුතු බලය පාවිච්චි කරන්න හොඳ නැහැ. එහෙම පාවිච්චි කරපු සෑම කෙනෙකුටම සිද්ධ වුණේ අනන්ත දුක් විඳලා මැරෙන්න. ඔය පත්තරේ පහුගිය කාලේ කතා පුවතක් ගියා දිට්ඨ ධම්ම වේදනීය කියලා. ඒ මෙලව කරපු කර්ම වලට මෙලවම විපාක විඳලා මැරිච්ච විදිය. අර නන්දසේන රත්නපාලගේ දිට්ඨ ධම්ම වේදනීය කියන පොත ඔය ඇත්තන්ට කියවලා බලන්න පුළුවන්කම තියෙනවා. ධර්මානුශාසනාවේ පුරා හෝරා එකක් මෙතනින් නිමාවටපත් වෙනවා. දැන් හෝරා දෙකක්ද එකහමාරක්ද කියන එක තීරණය කරන්නේ මේ බණ ටික. මම අහනවා මේ විදියට ඔය ඇත්තන්ගේ. මගේ ධර්මානුශාසනා අහපු අයත් ඇති මෙතන නැති අයත් ඇති. මම මෙහෙම දැන් අර එළියෙත් ඉන්නවා තරුණ ළමයි එළියේ ඉන්නවා පාරේ ඉන්නවා අර ත්‍රිවිල් එකක් ඇතුලේ ඉන්නවා කකුල් විතරක් පේන්න දෙනවා අනිත් කැල්ලත් ඇතිනේ. ඒ නිසා ඔය මේ පිටිපස්සටත් ගියා කීප දෙනෙක් ලංකාවේ දැන් මම මේ පල්ලෑ පන්සලට ගියා එක හාමුදුරුවෝ කෙනා ඉන්නේ. එක පන්සලකට එක්කෙනා. ඇයි ඒ කෝ හිටපු උන්නාන්සෙලා? කොහෙද ගිහුණා මොකද වුනේ? ලොංගානට මහාන වෙනවා. අංගානට ඉතුරු වෙනවා. මටම මාව මේ පන්සාසනෙන් එලවන්න හාමුදුරුවරුත් උත්සාහ කරනවා. ඒ ගැන පහුගිය විනාඩි ගාන කලින් දැන් පැය ගානකින් කෝල් එකක් ආවේ. නැත්තම් රටේ ජනාධිපති අගමැති නිල ඇමතිවරු ගැන යම් අයෙක් වරදක් කිව්වහම තව කාටවත් කිපෙන්න අවශ්‍ය නැහැනේ. තව කාටවත් ඒකට කිපෙන්න අවශ්‍ය කරන්නේ නැහැ. දේශපාලන වහලෙක් නෙවෙයි නම් කිපෙන්න අවශ්‍ය නැහැ. කිපෙන්නේමයි
තමන් කැමති කෙනාගේ වැරදි කියනවට තමන් කැමති නැහැ. ඒකට තමයි කියන්නේ වහල් භාවය. පන්සල් වල හිටපු හාමුදුරුවෝ බොහෝ දෙනෙක් සිවුරු ඇරලා ගියා. හේතුව මොකද්ද වුනේ? මෙන්න මේමයි වුනේ. පොඩි හාමුදුරුවෝ අපගේ නෝනාට පිරිතක් කියන්නට ඕනැලු අද රැට 12ක් හාමුදුරුවරු ඕනෑ ඊට ඇරයුම් ලැබෙනවානේ සමහර දාට දානෙට බනට පිරිතට හත් වලානෙට යන්නට ඕනෑය අඬ ගැසු වෙලාවට පොඩ්ඩක් වැරදුනොත් ඉන්දායක ඉන්ගේ කට කුල කීමට ගනී දුන්බත් ඇටේ සිට හැදුනොත් ලෙඩක් ඒ ඔක්කොම ඉවත දමා යන්නට ඕනෑ පූජාවට උදේ හවා පොඩ්ඩක් කෙහෙම මග හැරුණොත් වෙලා පමා කළ හොඳ ඔක්කොම ඉවරයි දොස්ම තමා සිහිනෙන් පවා මගේ සුඛ විහරණය පැතු අම්මා දනි නම් මේ ශාසනේ තතු යමි පුත ගෙදර කියමින් ඈ කඳුළු යුතු කැඳවාගෙන ගොසින් මේ බණ කියන පුතු මොනවා කරන්නද විඳව මේ කඳුළු බොමි මට ඇති වෙලා දැන් මේ ශාසනේ බැමි ඇසෙනව නම් කියමි අම්මේ ඔබ දෙසට නැමි කහවත දමා මම ළඟදිම ගෙදර එමි එහෙම කියලා ගොඩාක් අය ගෙවල් වලට ගියා. මගේ ගෝලයෝ 8 දෙනෙක් සිවුරු ඇරියා. අර පොල් තියෙද්දි කලටි වැටෙනවද මොකද්ද කියන්නේ? ආන් ඒ වගේ මං ඉතුරු වෙලා ඉදි ගෝලයෝ 8 දෙනෙක් ගියා. ඒ 8 දෙනෙක් ගිහිලා දැන් ඔය ජීවිතේ නොවිඳිනා දුක් විඳිනවා. ඉන්න කාංගමේ මිනිස්සු බැන්නා. මටත් එහෙමයි. මටත් බයිනවා. ඔය ලංකාවේ ප්‍රසිද්ධ වුණා කියලා ගොඩාක් අයගේ විවේචන එනවා. හැබැයි මම දකින එකම දේ තමයි මගේ පැවිදි ජීවිතය විනාශ කරන්න මේ ලෝක ධාතුවේ කිසිම කෙනෙකුට බෑ. ඒක නැති කරගන්නවා නම් නැති කරගත යුත්තේ මා විසින්මයි. ඒ කෙසේද පැවිද්දාගේ පැවිද්ද නැති වෙන්නේ පැවිදිභාවයේ තවදුරටත් පවත්වාගෙන යන්න බැරි වෙන්නේ මොකක් නැති වුණොතින්ද දාන්නේ නැති වුණොත් නෑ. මාසෙකට දන් වේලවල් 10ක් 15ක් විතර සමහරක් වෙලාවට මට ලැබෙන්නේ. මං තාමත් ඉන්නවනේ. ගිලන්පස නැති වුණොත් මාසෙටම අපේ පන්සලට ගිලන්පස පූජා කරන දායකයෝ 5 දෙනයි. බෙහෙත් ಜಾති නැති වුණා. මේ වන තුරාවට මට බෙහෙත් ಜಾති පූජා කරන්න නැහැ. මට අවශ්‍ය කරන්නේත් නැහැ. ඒතකොට මොකක් නැති වුණොත්ද පැවිද්ද නැති වෙන්නේ? ඉවසීම නැති වුණොත්. ඒකනේ අර වෙලා තියෙන දේ ඔය. පැවිද්ද නැති වෙන්නේ පැවිද්දාගේ ඉවසීම නැති වුණොත්. ඉවසීම තියෙන තුරාවටම පැවිද්ද පවතිනවා. ඒක නැති කරන්න කාටවත් බෑ. දැන් මොනවා කිව්වත් ඒක බාරගත්තොත් ඉන්නේ අපි පිළිතුරු දෙන එක වෙනම දෙයක්. නැත්තම් හිතනෝනේ ගොළුෙක් කියලා. ඒ නිසා ජීවිතයේ පැවිදිභාවය පවතින්නේ ඉවසීම තියෙන තුරාවට විතරයි. ඒ නිසා ලංකාවේ පන්සල්වල හාමුදුරුවෝ ඉතාමත්ම 14ක් විතරයි අද වර්තමාන සමාජයේ දකින්න ඉන්නේ. ලංකාවටම 20000යිලු ඉන්නේ. ලංකාවටම 20000යි. ජනතාව 2,25 ලක්ෂයයි. 2,25 ලක්ෂයක් වන ජනතාව අතරට ස්වාමින් වහන්සේලා ඉන්නේ 20000යි. එතනින් බණ කියන්න බැරි අය, ළඟදි මහණුණු අය, ගිලන් භික්ෂුන් වහන්සේලා, පොඩි සාමණේරයන් වහන්සේලා කී දෙනෙක් ඉන්නවද? ලංකාවටම බණ කියන්න ඉන්න හාමුදුරුවෝ කී දෙනයිද? ඇඟිලි නම ස්වාමින් වහන්සේලාගේ නම් කියන්න. ඇඟිලි ඉතුරු වෙනවා ස්වාමින් වහන්සේලාගේ නම් මදි වෙනවා. ඒ නිසා ජීවිතේ අපිට තව ගොඩාක් දේවල් ඉගෙන ගන්න තියෙනවා.
අපි දන්නේ ඕනෙම දෙයක චුට්ටයි. ධර්මානුශාසනාව අවසන් කරන්න තව විනාඩි